ඒ කියන්නේ දැන් ඔයාට තියෙන ප්‍රශ්නේ ඔයා ගාව රිසල්ට් ෂීට් එකක්වත් එහෙම නැත්නම් රිසල්ට් මෙන්න මේකයි කියලා පෙන්නලා කන්ෆර්ම් කරන ඩොකියුමන්ට් එකක් නැතිකමනේ. ඔව් නෑ ඒකට කලබල වෙන්න එපා. ඒකට සොලියුෂන් එකක් මේ වීඩියෝ එකේ තියෙනවා. දැන් ඔයාට පුළුවන් කිසිම මුදලක් ගෙවන්නෙත් නැතුව ඔන්ලයින්ම ඔයාගේ රිසල්ට් ෂීට් එක ඩවුන්ලෝඩ් කරගන්න නිකම්ම මේ ඔයාගේ විභාගාංක ගහලා ඒක වැලිඩ් ඩොකියුමන්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔව් ඔයාගේ මේ සැරේ විභාග රිසල්ට් ටික එන්නේ ඒකේ. ඉතින් මීට දවස් කීපයකට කලින් මම වීඩියෝ සීරීස් එකක්ම කළා වීඩියෝස් 11ක් විතර තියෙන කොහොමද විශ්වවිද්‍යාල ප්‍රවේශයට අයදුම් කරන්න කියලා 2020 අවුරුද්දේ උසස් පෙළ විභාගයට පෙනී ඉඳපු ළමයි. ඉතින් ඒකට ගොඩක් හොඳ ප්‍රතිචාර තිබ්බා. ඕගොල්ලෝ ඒ ප්ලේලිස්ට් එකේ ඕගොල්ලන්ගේ ප්‍රශ්න වලටත් උත්තර දීපු ඒවා තියෙනවා. දැන් මේ වෙද්දි විශ්වවිද්‍යාල ප්‍රවේශයට අයදුම් කළා ගොඩක් අය තැපල් කරලා ඉවර ඇතිනේ. ඉතින් ඒකට දාලා වීඩියෝ සීරීස් එකේ ලිස්ට් එක මම මෙතන දාලා තියෙනවා ප්ලේලිස්ට් එකක් විදිහට ඒක ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ගේ ඉල්ලීමටම මම කළා කොහොමද බාහිර උපාධි වලට ඇප්ලයි කරන්න කියලා වීඩියෝස් කීපයක්. ඉතින් එතනදී මම කතා කළා ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය සහ කොළඹ විශ්වවිද්‍යාලයේ තියෙන බාහිර උපාධි වලට ඇප්ලයි කරන්නේ කොහොමද කියලා. ඉතින් කොළඹ විශ්වවිද්‍යාලයේ නම් ක්ලෝසින් ඩේට් මේ වෙද්දී ඉවරයි. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයක නම් ලබන මාසේ 23 වෙනිදා වෙනකම් මට මතක විදිහට ජූලි මාසේ 23 වෙනිදා වෙනකම් ඕගොල්ලන්ට මේ බාහිර උපාධි වලට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝ තවත් ආයතන වලට ඇප්ලයි කරලා තිබ්බා. එහෙම නැත්නම් උසස් පාඨමාලා වලට ඇප්ලයි කරලා තිබ්බා. ඉතින් ගොඩ දෙනෙක් මට මැසේජ් කරලා අහපු ප්‍රශ්නයක් තමයි මේ 2020 උසස් පෙළ ලියපු අයට රිසල්ට් ෂීට් එකක් ගන්න විදියක් නැහැ. මොකද ඉස්කෝල වලට තාම රිසල්ට් ෂීට්ස් ඇවිල්ලා නැහැ. ඒ වගේම විභාග දෙපාර්තමේන්තුවෙන් ඕඩර් කරලා ගන්න විදියකුත් නැහැ. සර්ටිෆිකට් එකක් කියලා මේ දවස්වල අර ටිකක් කල් යනවනේ එන්න. දවස් 5ක් කියලා ඒගොල්ලෝ කියලා තිබ්බට මේ දවස්වල පොඩි කාලයක් යනවා ඔය කොරෝනා තත්ත්ව නම්මනම් හින්දා. ඉතින් ඔතෙන්දී ඕගොල්ලන්ට සර්ටිෆිකට් එකක් ගන්න අත්‍යවශ්‍යම නම් ඒක ගන්නෙ කොහොමද කියලා මම මගේ channel එකේ වීඩියෝ එකක් කරලා තිනවා. ඒක ඕගොල්ලන්ට ඔන්ලයින් සල්ලි ගෙවලා බොහොම ලේසියෙන් සර්ටිෆිකට් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ගෙදරින් එළියට අඩියක්වත් තියන්නේ නැතුව. ඉතින් ඒකනේ YouTube කාඩ් එකක් මෙතන උඩින් දාලා තිනවා. ඒ විතරක් නෙමෙයි. ඕගොල්ලෝ විභාග දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒකේ උඩම තියෙන get certificate කියන ටැබ් එක ක්ලික් කළත් ඒකේ watch video කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඒ බටන් එකේ තියෙන්නේ ඒ process එක කොහොමද සිද්ධ වෙන්නේ කියලා මම කරපු වීඩියෝ එකක්මයි විභාග දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියේ. ඉතින් ඒ ගැන මම ලොකුවට පැහැදිලි කරන්න යන්නේ නැහැ මේ වීඩියෝ එකේදී. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ ඕගොල්ලෝ කරපු විභාගයේ උසස් පෙළ විභාගයක් වේවා, සාමාන්‍ය පෙළ විභාගයක් වේවා. එහෙම නැත්නම් ශිෂ්‍යත්වයේ පිරිවෙන් විභාගයක් හරි මේ ළඟදිම රිසල්ට් නිකුත් වෙච්ච විභාගයක් නම් කොහොමද ඔයාගේ රිසල්ට් සර්ටිෆිකට් එක ඔන්ලයින් ටග් ගාලා ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. යමු වීඩියෝ එකට. ඉතින් මේ පහසුකමේදී ඔයගලන්ට විභාග දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකට ගිහලා ඔයගලන්ගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ගහලා බොහොම ලේසියෙන් ටග් ගාලා රිසල්ට් ෂීට් එක එවෙලම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කිසිම මුදලක් ගෙවන්නේ නැතුව. හැබැයි මේ පහසුකම හම්බ වෙන්නේ රිසල්ට් ෂීට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න හම්බ වෙන්නේ මේ ළඟදිම විභාගේ තිබ්බ අයට විතරයි. ඒ කියන්නේ අන්තිමටම තිබිච්ච ශිෂ්‍යත්ව විභාගේ ලියපු අයට. ඒ වගේම 2019 අවුරුද්දේ සාමාන්‍ය පෙළ විභාගේ ලියපු අයට. මොකද ඒගොල්ලන්ගේනේ අන්තිමට තිබිලා රිසල්ට් ආවේ 2020 ලියපු කණ්ඩායමක් හිටියට ඒගොල්ලන්ගේ රිසල්ට් ඇවිල්ලා නැහැ. 2019 සාමාන්‍ය පෙළයට ඒ වගේම 2020 උසස් පෙළ ලියපු අයට වගේම මේ අන්තිමටම තිබිච්ච මූලික පිරිවෙන් විභාගයේ ලියපු අයට වගේ විභාග දෙපාර්තමේන්තුවෙන් පවත්වන විභාගයක අන්තිම කණ්ඩායමට රිසල්ට් ආපු අන්තිම කණ්ඩායමට ගන්න පුළුවන්. මම කලිනුත් කිව්වා වගේ අන්තිමටම තිබිච්ච ශිෂ්‍යත්ව විභාගය, අන්තිමටම තිබිච්ච O level, අන්තිමටම තිබිච්ච A level, අන්තිමටම තිබිච්ච පිරිවෙන් විභාග වගේ මේ ළඟදිම රිසල්ට්ස් ආපු රිසල්ට් ෂීට් එක ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයගොල්ලන්ගේ අපේක්ෂකත්වයේ තියෙන මොන ආකාරයකටද නෝ මේක සර්ටිෆයි කර ගැනීමක් ඔයගලන්ට කරන්න සිද්ධ වෙනවා. මම ඒක process එකේ ඉස්සරහට කියලා දෙන්නම්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම මේකෙදි පෙන්නන්නම්. ඔයගොල්ලෝ 2020 උසස් පෙළ ලියපු ශිෂ්‍යයෙක් නම් ඔයගලන්ට ඔයගලන්ගේ රිසල්ට් ෂීට් එකක් හදිසි නම් ඔයගලන්ට ටග් ගාලා ඉන්ඩෙක්ස් නම්බර් එක ගාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරලා ඒක print out එකක් අරගෙන ඔයා පාසල් අපේක්ෂකයෙක් නම් ඔයා විදුහල්පතිතුමාට කියලා මේකේ සයින් එකක් දාගන්න ඕනි. මෙන්න මේක සහතික කරලා එච්චරයි අවශ්‍ය වෙන්නේ. ඒක බොහොම පැහැදිලිව ඔයාට ඔයාගේ රිසල්ට්ස් එක්ක ඔයා අපේක්ෂකත්වය ලිව්වේ මොන පාසලෙන්ද වගේ අර ඉස්කෝලෙන් ඕගොල්ලන්ට හම්බ වෙන්නේ අර රිසල්ට් ෂීට් එකක් විභාග සහතිකයේ ඔරිජිනල් ඕගොල්ලෝ විභාග දෙපාර්තමේන්තුවෙන් ගන්න සහතිකය නෙමෙයි. ඒ සහතිකය ඕගොල්ලෝ ඔන්ලයින් ඕඩර් කරන්න ඕනේ. ඒකට මුදල් ගෙවන්නත් ඕනේ. අර රිසල්ට් ෂීට් එකක් ඕගොල්ලන්ට ඉස්කෝලෙන් හම්බ වෙනවනේ. අන්නේ රිසල්ට් ෂීට් එක මේ වෙද්දී ඔන්ලයින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක කරන්න කියන ස්ක්‍රීන් රෙකෝඩ් එකට ගිහිල්ලා. ඉතින් මේ වැඩේ කරන්න චුට්ටක්වත් අමාරු නෑ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම යන්න ඕනේ විභාග දෙපාර්තමේන්තුවේ බඩ වෙන doenets.lk කියන වෙබ්සයිට් එකට. ඉතින් මෙතෙන්දි මම අර කලිනුත් කිව්වා වගේ ඔයගොල්ලන්ට විභාග සහතිකයක් ඕන නම් ඔයගොල්ලෝ මෙන්න මෙතනින් තමයි සහතිකය ගන්න ඕනි. මෙතෙන්දි ඔන්ලයින් සර්ටිෆිකට් කියන සෙක්ෂන් එකට
පිටුවට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන්කමක් තියෙනවා ඔයගලන්ගේ විභාග සහතිකය අයදුම් කරන්න. ඉතින් මේ විභාග සහතික අයදුම් කරන්නේ කොහොමද කියන එකේදී මෙන්න මේ රික්වෙස්ට් සර්ටිෆිකේට් කියන එක ඔයගොල්ලෝ ක්ලික් කරා නම් මෙතන තියෙනවා watch video කියලා එකක්. ඉතින් අන්න එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මම මේක ගැන කරපු වීඩියෝ එකක් වෙබ්සයිට් එකේ තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකේ බොහොම පැහැදිලිව කියලා දෙනවා process එක කොහොමද විභාග දෙපාර්තමේන්තුවෙන් මේ වෙබ්සයිට් එක හරහා සර්ටිෆිකේට් එකක් ඕඩර් කරලා ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න කියලා. ඉතින් ඒ වැඩේ චුට්ටක්වත් අමාරු නෑ. ඔයාලට ක්‍රෙඩිට් කාඩ් එකෙන් හෝ ඩෙබිට් කාඩ් එකෙන් මේක සල්ලි ගෙවලා එහෙම නැත්නම් තපල් කාර්යාලයකට සල්ලි ගෙවලා ගෙදරටම ඔයාගේ සර්ටිෆිකේට් එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒක ගැන නෙමෙයිනේ අද කතා කරන්නේ. අද කතා කරන්නේ කොහොමද මේ ළඟදිම තිබිච්ච විභාග වලට අදාළව රිසල්ට් ෂීට් එකක් ගෙන්න ගන්න කියලා. ඉතින් ඒකටත් ඔයා යන්න ඕනේ විභාග දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියටම තමයි. මේ වෙබ් අඩවියේ පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් යටින්ම වගේ තියෙනවා ඩවුන්ලෝඩ් රිසල්ට් ෂීට් කියලා සෙක්ෂන් එකක්. ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ පෙන්නනවා ළඟදිම තිබිච්ච විභාග. උදාහරණයක් විදිහට 2020 උසස් පෙළ විභාගය. ඒ වගේම 2019 තිබිච්ච සාමාන්‍ය පෙළ විභාගය. ඒ වගේම 2020 ශිෂ්‍යත්ව විභාගය. ඒ වගේම මූලික පිරිවෙන් විභාගය 2020 තිබ්බා වගේ මෙන්න මේ වගේ ළඟදිම තිබිච්ච විභාග වලට විතරයි මේ වැඩේ ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. ඊට කලින් 2018 17 16 වගේ පරණ ඒවාදී ඔයගොල්ලන්ට අර කලින් පෙන්නපු විදිහට රිසල්ට් සර්ටිෆිකේට් එකයි ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ හදිස්සියකදී මේගොල්ලන්ට ගන්න රිසල්ට් ෂීට් එකක් නිකුත් කරන ඔන්ලයින්. ඉතින් මෙතෙන්දී දැන් පාසල් අපේක්ෂකයෙක් විදිහට ඔයා ඉදිරිපත් වෙච්ච කෙනෙක් නම් මෙන්න මේක ක්ලික් කරන්න. මේක ක්ලික් කරාට පස්සේ ඔයාගෙන් අහනවා ඔයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක. කියන්නේ ඔයා විභාගෙට ලියපු විභාග අංකය හෝ ඔයාගේ ජාතික ඇඳුම්පත් අංකය. ඉතින් මම මෙතෙන්දී දෙනවා 2020 උසස් පෙළ විභාගයට අදාළව පාවිච්චි කරපු විභාග අංකය දීලා ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරපු ගමන්ම වෙන මුකුත් ප්‍රශ්න නැහැ. කෙලික්ම ඔයාව අරගෙන එනවා අදාළ විභාග දෙපාර්තමේන්තුවෙන් නිකුත් කරන රිසල්ට් ෂීට් එකට. ඉතින් මේක හොඳට පැහැදිලිව බැලුවොත් ඔයගලන්ට පේනවා ඇති Department of Examination Computer Generated Result Sheet කියලා මේක යටින් watermark එකක් වගේ වැදිලා තියෙනවා. ඉතින් මේක Computer Generated Result Sheet එකක් අර ඔයාට පාවිච්චි කරන්න ලබා දෙන. හැබැයි මේක Computer Generated එකක් කියලා කිසිම අඩුපාඩුවක් නැහැ. ඔයාගේ සම්පූර්ණ නම, විභාග මධ්‍යස්ථානය වගේ details, index number එක වගේ details තියෙනවා. ඊට පස්සේ ඔයාගේ result උත් බොහොම පැහැදිලිව මේකේ දක්වලා තියෙනවා. ඉතින් මේක ඔයාට original document එකක් වගේම පාවිච්චි කරගන්න පුළුවන්කම තියෙනවා අවශ්‍ය අවස්ථාවලදී. හැබැයි ඒකට මෙන්න මේක දෙවනි පිටුවට ගියාට පස්සේ තියෙනවා මෙන්න මේක නිකුත් කළ දිනය සහ විදුහල්පති අත්සන හා නිල මුද්‍රා කියලා එකක් ගන්න. ඉතින් අපි ඉස්කෝලෙන් මේ වගේ එකක් ඉස්සර අපිට දෙනවා. අපි විභාග ලියපු කාලේ අපිට ඉස්කෝලෙන් මේ වගේ printed එකක් විභාග දෙපාර්තමේන්තුවෙන් ඉස්කෝලේට එනවා. ඒක විදුහල්පති හරි නියෝජ්‍ය විදුහල්පති හරි බලයලත් ඉස්කෝලේ ඉන්න නිලධාරියෙක් අත්සන් කරලා අපේ අතට දෙනවා. හැබැයි දැන් මේ දවස්වල මේ process එක කරන්න අමාරු හින්දා වෙන්නේ නැති අපිට මේක online download කරගන්න පුළුවන්. print out එකක් අරගෙන ඉස්කෝලේට අරන් ගිහලා විදුහල්පතිතුමාට හෝ අදාළ නියෝජ්‍ය විදුහල්පති කෙනෙකුට කියලා මෙන්න මේක අත්සන් කරගන්න ඔයාලට පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට පස්සේ මේක අවශ්‍ය ස්ථානවලට දෙන්න ඔයාලට පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ රීකරෙක්ෂන් රිසල්ට්ස් ආවට පස්සේ ඔයාලට පුළුවන්කමක් තියෙනවා ඔරිජිනල් සර්ටිෆිකේට් එකක් මම අර කලින් කියපු විදිහට විභාග දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියෙන්ම ඕඩර් කරලා ලබා ගන්න. ඉතින් රිසල්ට් ෂීට් ඩවුන්ලෝඩ් කරන වැඩේ බොහොම ලේසි. සයිට් එකට ගියා රිසල්ට් ෂීට් තේරුවා විභාග තේරුවා ඉන්ඩෙක්ස් නම්බර් එක දෙන එක විතරයි ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් ඔයගලන්ට තේරෙන්නේ නැති මේ process එක චුට්ටක්වත් අමාරු නෑ. විභාග දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකට ගියා රිසල්ට් ෂීට් කියන සෙක්ෂන් එකට ගිහිල්ලා අදාළ විභාගෙ තෝරලා ඔයාගේ විභාගාංක ගහලා ඩවුන්ලෝඩ් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ කැන්ඩිඩේට්ෂිප් එක එහෙම නැත්නම් අපේක්ෂකත්වය තියෙන ස්ථානයට අනුව පාසලෙන් නම් අන්නේ පාසලේ විදුහල්පතිතුමාට කියලා සහතික කර ගැනීමක් කරන්න ඕනේ. එතකොට මේක valid result document එකක් වෙනවා. result එක ඔයාලට confirm කරන්න පුළුවන් document එකක් බවට පත් වෙනවා. ඉතින් මීට කලින් තිබිච්ච විභාගවල ඔයගොල්ලෝ සහතික ගන්න ඕන නම් ඒ වේදී මේ විදිහට result sheet එකක් ගන්න බෑ. එතෙන්දී ඔයගොල්ලෝ විභාග දෙපාර්තමේන්තුවේ පඩවියෙන් මුදල් ගෙවලා ඔයාගේ original certificate එක order කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි අද වීඩියෝ එකෙන් කතා කළේ කොහොමද ටග් ගාලා රිසල්ට් ෂීට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න කියන එක. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඔයගොල්ලන්ට තවත් මෙන්න මේ වගේ දැනගන්න ඕනි දේවල් තියෙනවා. මොකද මම මේ වීඩියෝ එක කළේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ගෙන් රික්වෙස්ට් මැසේජ් ආපු හින්දා මම ටග් ගාලා හොයලා බලලා විභාග දෙපාර්තමේන්තුවටත් කෝල් එකක් දීලා මෙන්න මේක කරන්න මෙහෙමයි කියලා දැනගෙන තමයි ටග් ගාලා ඔයගොල්ලන්ට වීඩියෝ එක කළේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට දැනගන්න ඕනි දේවල් තියෙනවනම් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා ඉන්න. ගොඩ දෙනෙක්ගෙන් රික්වෙස්ට් ආපු ටොපික් එකක් තෝරගෙන ආයිත් මම වීඩියෝ එකක් කරනවා. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලා තියෙන රතු පාට subscribe කියලා බටන් එක. ඒ බටන් එක ක්ලික් කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ එකක් කරගෙන ඉක්මනට වෙන්නම්.